Ladies and gentlemen, අපි බලමු ලංකාවේ එක එක ඇක්ටර්ස්ලා මෙන්න මේ ඩයලොග් එක කියන විදිහ. මොකද්ද මිනිහෝ උඹ අල්ලගත්ත රට? උඹ අල්ලගත්ත ලබ්බක්? යකෝ මේක මේ පළාත මිනිස්සු උඹට පන්දේසික තියලා දීපු රට. මොකද මිනිහෝ උඹ අල්ලගත්ත රට? උඹ අල්ලගත්ත ලබ්බක්. යකෝ මේක මේ පළාත මිනිස්සු උඹට පන්දේසික තියලා දීපු රට. ඈ මොකද මිනිහෝ උඹ අල්ලගත්ත රට? උඹ අල්ලගත්ත ලබ්බක්. මේක මේ පළාත මිනිස්සු උඹට පන්දේසික තියලා දීපු රට. බ්ලඩි ෆූල්. ඒ උඹ මොකද මිනිහෝ අල්ලගත්ත රට? උඹ අල්ලගත්ත ලබ්බක්. මේක මේ පළාත මිනිස්සු උඹට පන්දේසික දාලා තිබ්බ රට. හෝ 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 මොකද මිනිහෝ අල්ලගත්ත රට? ඔයා අල්ලගත්ත ලබ්බක් අසිනි. මේක මේ පළාත මිනිස්සු ඔයාට පන්දේසික තිබ්බ රට. මේ මොකද මිනිහෝ අල්ලගත්ත රට? උඹ අල්ලගත්ත ලබ්බක්. ආ, මෙන්න මුව අඬනවා. හික්. මේක මේ පළාත මිනිස්සු උඹට පන්දේසික දාලා තිබ්බ රට. හරිද? මොකද්ද මිනිහෝ අල්ලගත්ත රට? උඹ අල්ලගත්ත ලබ්බක්. මේක මේ පළාතේ මිනිස්සු උඹට බන්දේසික දාලා තිබ්බ රට. Think twice before you do something. You idiot. මොකද්ද මිනිහෝ අල්ලගත්ත රට? උඹ අල්ලගත්ත ලබ්බක්. සර් හොඳට මතක තියාගන්න. මේක මේ පළාතේ මිනිස්සු උඹට බන්දේසික තියලා තිබ්බ රට. උඹ උඹ මොකද්ද මිනිහෝ අල්ලගත්ත රට? උඹ අල්ලගත්ත ලබ්බක්. අනේ ඇයි? මේක මේ පළාතේ මිනිස්සු බන්දේසික දාලා තිබ්බ රට. මගේ රට. මිස්ටර් මොකද මිනිහෝ උඹ අල්ලගත්ත රට? උඹ අල්ලගත්ත ලබ්බක්. මේක මේ පළාතේ මිනිස්සු උඹට බන්දේසික දාලා තිබ්බ රට. I'm watching you. මල්ලි මොකද මල්ලි උඹ අල්ලගත්ත රට? උඹ අල්ලගත්ත ලබ්බක්. බුවා. මේක මේ පළාතේ මිනිස්සු උඹට බන්දේසික දාලා තිබ්බ රට මල්ලි. Yeah. මොකද මිනිහෝ උඹ අල්ලගත්ත රට? Whatever. උඹ අල්ලගත්ත ලබ්බක්. මේක මේ පළාතේ මිනිස්සු උඹට බන්දේසික දාලා දුන්න Draconian Autocratic Authoritarian රට.